වයසට ගියා කියලා කොණ්ඩේ වැහුණා කියලා පොඩි කාලේ වාහන පස්සේ ගියපු ඒවා එහෙම අමතක කරන්න බෑනේ. මේ වයසට ගියා කියලා පොඩි කාලේ කරපු දේවල් අමතක කරන්න බෑනේ. මේ වාහන දිහා බලන් හිටපු ඒවා අමතක කරන්න බෑනේ. වයසට ගියා කියලා කොණ්ඩේ වැහුණා කියලා පොඩි කාලේ වාහන පස්සේ ගියපු ඒවා එහෙම අමතක කරන්න බෑනේ. ඒක තමයි වෙලා තියෙන්නේ. ඩෝසරයක් දිහා බලන් ඉන්න. සෙට් එකම. ඩෝසරයක් කියන්නේ නැතුව නේ, එස්කවේටර් එකක් දිහා බලාගෙන ඉන්න කට්ටියම. අහම්බෙන් දැක්කේ. ආ මේ වීඩියෝ කරන්නේ? ඔව්. නෑ ඉතින් අපි ආසයිනේ නේ. අපි වයසෙන් පොඩි කාලේ වගේ මේවා දැක්කහම වයසට ගියත් ඉතින් අපි දැක්කම බලන්න ආසයි. ඉතින් ඒක තමයි පිරිමිකම නේ, කොළුකම නේ.